ඔගොල්ලෝ හැමෝම ගොඩාක් ආදරයෙන් පිළිගන්නවා ටී-ෂර්ට්ස් මහමු කියන වීඩියෝ මාලාවේ දෙවැනි වීඩියෝ එක විදිහට අද මම මේ පරණ ටී-ෂර්ට් එකේ පැටර්න් එක ගොඩක්ම ලේසි ක්‍රමයකට ලබා ගන්න විදිය වීඩියෝ එකෙන් ඔයාලට බලන්න පුළුවන්. එතකම ඉදිරියට එන වීඩියෝස් වලින් මම කොහොමද මගේ ටී-ෂර්ට්ස් තනියම නිර්මාණය කරගන්නේ කියලා ඔයාලට අරන් එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලා මේ වීඩියෝස් බලන්න කැමති නම් අමතක කරන්න නැතුව channel එක subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. ඉතින් ඔයගොල්ලෝ මේ දකින විදිහට මම පැටර්න් එක නිර්මාණය කරගන්න ඉන්නේ ටී-ෂර්ට් එකේ පොඩි රවුම් කරක් තමයි තියෙන්නේ. ඒත් එක්කම කුඩා දෙකක් තියෙනවා. ටී-ෂර්ට් එක ටිකක් මෙන්න මේ වගේ ඇදෙන සුළු. ඉතින් ඒ වුණාට පැටර්න් එකක් නිර්මාණය කරන්න ටී-ෂර්ට් එකක් භාවිතා කරනකොට ඇදෙන සුළු ගතිය ටිකක් අඩු ටී-ෂර්ට් එකක් තෝරගන්න සැලකිලිමත් වෙන්න. වීඩියෝ එක අතරතුර මෙන්න මේ දේවල් ටික තමයි මම භාවිතා කරන්නේ. ඒත් එක්කම සොවින් පින්ස් ඕනි වෙනවා. මුලින්ම ටී-ෂර්ට් එකේ ඉදිරිපස්ස පිටුපස්ස කොටස් දෙකම එකමත් එක තියෙන විදිහට මෙන්න මේ වගේ සොවින් පින්ස් ගහ ගන්නවා වාටිය දිගේම. ඊළඟට ටී-ෂර්ට් එකේ මෙන්න මේ වගේ කරේ ඉදිරිපස්ස මිඩල් පොයින්ට් එක මූලික කරගෙන ටී-ෂර්ට් එක නිවැරදිව නමා ගන්න ඕනි ඉදිරිපස්ස කොටස පිටතට එන විදිහට. ටී-ෂර්ට් එකේ උර හිස් වලට ඒ වගේම ටී-ෂර්ට් එකේ දෙපසට මම මෙන්න මේ වගේ නිවැරදිව එකිනෙක එක මත තියලා සොවින් පින්ස් ගහනවා. ඊළඟට මම පිළිවෙලින් පිටුපස්ස කර අත් ඒ වගේම ඉදිරිපස්ස කර ටී-ෂර්ට් එකේ මැදටත් සොවින් පින්ස් ගහ ගන්නවා. ඉතින් මේ පිළිවෙලටම ඔයගොල්ලෝ සොවින් පින්ස් ගහගත්තොත් ටී-ෂර්ට් එකේ කර නිර්මාණය කරනකොට ඔයගොල්ලන්ට ගොඩක්ම ලේසි වෙයි. පැටර්න් එකේ ඉදිරිපස්ස සහ පිටුපස්ස වෙනුවෙන් පාට දෙකකින් බ්‍රිස්ටල් බෝඩ් එකමත් එක තියලා මෙන්න මේ වගේ සෙලෝ ටේප් වලින් මම අලව ගන්නවා. කලින් සොවින් පින්ස් ගහගත්ත ටී-ෂර්ට් එක තමයි මම මේ බ්‍රිස්ටල් බෝඩ් දෙක උඩින් තියන්නේ. ඒත් එක්කම කර නිවැරදිව මෙන්න මේ විදිහට තියාගන්න. ඒ වගේම බ්‍රිස්ටල් බෝඩ් එකේ දිගේ ප්‍රමාණයට තමයි මගේ ටී-ෂර්ට් එක තියෙන්නේ. මුලින්ම ටී-ෂර්ට් එක භාවිතා කරලා ඉදිරිපස්ස කර තමයි මම පැටර්න් එකේ මාක් කරන්නේ. ඒත් එක්කම ඊළඟට පිටුපස්ස කර. ඔයගොල්ලන්ට පැහැදිලිව පේන්න ඕන නිසා ඒ පොයින්ට්ස් දෙකම මම මාක් පෙන් එකෙමුත් මාක් කරගන්නවා. ඒ වගේම ඔයගොල්ලෝ මේ දකින විදිහට නෙක් ලයින් එක ඉතුරු කරලා ඊට පස්සේ තමයි පොයින්ට්ස් දෙක මම මාක් කරගත්තේ. ඉතින් මේ පොයින්ට්ස් දෙක මාක් කරාට පස්සේ ටී-ෂර්ට් එකේ උස මාක් කරන්න ඕනේ. ඒත් ඇත්තටම බ්‍රිස්ටල් බෝඩ් එකේ සයිස් එකටම ටී-ෂර්ට් එක තියෙන නිසා මම ඒ උස ප්‍රමාණයම තමයි ගන්නෙ. අමුතුවෙන්ම මාක් එකක් දාගන්නේ නැහැ. ඊළඟට පිටුපස්ස කර මාක් කරගත්ත පොයින්ට් එක මූලික කරගෙන සරල රේඛාවක් මම ඇඳ ගන්නවා මෙන්න මේ වගේ. කලින් කර මාක් කරගත්ත පොයින්ට්ස් දෙකේ නිවැරදිව නැවත ටී-ෂර්ට් එක තියලා මෙන්න මේ විදිහට පොයින්ට්ස් දෙකක් මම මාක් කරගන්නවා උරහිස නිර්මාණය කරගන්න. පිටුපස්ස කර මාක් කරපු පොයින්ට් එක මූලික කරගෙන කලින් මම පැන්සලෙන් ඇඳගත්ත රේඛාව නැවතත් මම මාක පෙන් එකේ මේ විදිහට අඳින ඔයාලට පැහැදිලිව පේන්න ඕනි නිසා. ඉදිරිපස්ස පිටුපස්ස කර නිවැරදිව වක්‍රාකාරව නිර්මාණය කරගන්න මම ඔයාලට ගොඩක්ම ලේසි මෙතඩ් එකක් මෙතනදි කියලා දෙනවා. විශේෂයෙන්ම ටී-ෂර්ට් නිර්මාණිත විතරක් නෙවෙයි ඕනෙම ඇඳුමකට මේක ඇප්ලයි කරගන්න පුළුවන්. ඉතින් එතනදී ඔයාලට ඕනි වෙන්නේ සොවින් පින් එකක් විතරයි. ඔයගොල්ලෝ මේ දකින්නේ ඉදිරිපස්ස කර මාක් කරගත්ත පොයින්ට් එක. ඒ මත නිවැරදිව ටී-ෂර්ට් එක මෙන්න මේ විදිහට තියන්න ඕනේ. ඊට පස්සේ සොවින් පින් එක අරගෙන ඉදිරිපස්ස කර රේඛාව දිගේම මෙන්න මේ වගේ සොවින් පින් එකේ තුඩ නිවැරදිව බ්‍රිස්ටල් බෝඩ් එක මත රැඳෙන විදිහට පොඩ්ඩක් ඇඟිලි තුඩු වලින් තද කරලා කර රේඛාව දිගේම මේ වගේ පොයින්ට්ස් මාක් කරගෙන යන්න ඕනේ. දැන් මේ ඔයගොල්ලෝ දකින්නේ මම මේ විදිහට සොවින් පින් එක භාවිතා කරලා නිර්මාණය කරගත්ත කර රේඛාව. දැන් මේ පොයින්ට්ස් එකිනෙක යා කරලා නිවැරදිව කර නිර්මාණය කරන්න තියෙන්නේ. මෙතනදී මම versatile cutting out rule තමයි භාවිතා කරන්නේ. මීට කලින් වීඩියෝ එකක මම මේ රූල ගැන ඔයාලට විස්තරයක් අරන් ආවා. ඒකත් බලන්න කියලා ආරාධනා කරනවා. ඉතින් ඇත්තටම ඔයාලා ගාව මේ රූල තියෙන්නම ඕනේ නැහැ. රූල නැති වුණත් ඔයගොල්ලන්ට පුළුවන් මේ විදිහට කලින් මාක් කරගත්ත පොයින්ට්ස් එකිනෙක පැන්සලෙන් නිවැරදිව යා කරලා කර රේඛාව නිර්මාණය කරගන්න.
ඒත් ඔයාල වෙනුවෙන් අද මම මේ අරන් ආපු ක්‍රමය ගොඩක් ලේසි අඩු කාලයකින් පැටර්න් එකක් නිර්මාණය කරගන්න පුළුවන් ක්‍රමයක්. ඒත් ඔයගොල්ලෝ උත්සාහ කරලා බලන්න මේ ක්‍රමයට ඔයගොල්ලොන්ට පැටර්න් එකක් නිර්මාණය කරගන්න පුළුවන්ද කියලා. ඉදිරිපස කර මම නිර්මාණය කරගත්ත විදිහටම පිටුපස කරත් මෙන්න මේ වගේ මම නිර්මාණය කරගන්නවා. දැන් ඔන්න මම කර රේඛාවන් දෙකම නිර්මාණය කරගෙන ඉවරයි. ඊළඟට කලින් මම උරහිස් රේඛාව නිර්මාණය කරගන්න මාක් කරගත්ත පොයින්ට්ස් දෙක මෙන්න මේ වගේ එකිනෙක යා කරගන්නවා. ඊළඟට ඔයගොල්ලෝ මෙන්න මේ දකින්න ප්ලාස්ටික් ක්ලිප්ස් භාවිතා කරලා ටී-ෂර්ට් එක නිවැරදිව බ්‍රිසල් බෝඩ් එක මත රඳා පවත්ව ගන්නවා. මෙතනදී විශේෂ සැලකිල්ලක් දක්වන්න කලින් මාක් කරගත්ත පොයින්ට්ස් මත නිවැරදිව ටී-ෂර්ට් එක රඳා පවත්ව ගන්න. ඊළඟට මම අත් විවරය මෙන්න මේ වගේ කලින් කර නිර්මාණය කරගත්ත මෙතඩ් එකට ඒ විදිහටම නිර්මාණය කරගන්නේ. බොහෝ දුරට ඇඳුම් වල සාමාන්‍යයෙන් ඉදිරිපස අත් විවරය පිටුපස එකට වඩා ගැඹුරින් වැඩි. ඒත් ටී-ෂර්ට් වල එහෙම ඉදිරිපස පිටුපස අත් විවර වල කිසිම වෙනසක් නැහැ. එකම ප්‍රමාණයට ගන්න. ඊළඟට අත් විවරයෙන් පහළ කොටස කියන්නේ ටී-ෂර්ට් එකේ දෙපස තමයි මම මේ විදිහට මාක් කරගන්නේ පැන්සලෙන්. විශේෂයෙන්ම අනිත් කාන්ත ඇඳුම් වගේ නෙවෙයි. ටී-ෂර්ට් එකේ දෙපස කිසිම හැඩයක් නැහැ. කෙලින්ම සරල රේඛාවක් තියෙන. ඒ නිසා තමයි සොවින් පින් ගහගෙන කලින් මම කරපු මෙතඩ් එකට නැතුව මෙතන නිකම්ම පැන්සල විතරක් භාවිතා කරන්නේ. ඊළඟට මෙන්න මේ වගේ කුෂන් ෆැබ්‍රික් එකක් මම ගන්නවා. මේක ටිකක් ඝනකම එකක්. සොවින් පින්ස් මෙන්න මේ වගේ ගහ ගන්න පුළුවන්. ඕනිම දෙයක් ඔයාලට ගන්න පුළුවන් මෙතනදී. ඊළඟට පිළිවෙලින්ගේ කුෂන් ෆැබ්‍රික් එක බ්‍රිස්ටල් බෝඩ් ඒ වගේම කලින් මාක් කරගත්ත පොයින්ට්ස් මත නිවැරදිව ටී-ෂර්ට් එක තියෙනවා. ඔයගොල්ලෝ මේ දකින විදිහට අත් විවරයේ දිගෙන් මම ඊළඟට මෙන්න මේ විදිහට සොවින් පින්ස් ගහ ගන්නවා. මෙතනදී මම ටී-ෂර්ට් එකේ අත නිවැරදිව රඳා පවත්ව ගන්න තමයි මේ විදිහට සොවින් පින්ස් ගහලා හදාගන්නේ. ඊළඟට ටී-ෂර්ට් එකේ අත් දෙක අතින් සකස් කරලා නිවැරදිව පැන්සලෙන් වටේට මැද ගන්න ඕනේ. ඇත්තටම මේ අතේ පැටර්න් එක නම් මම මේ විදිහට අඳිනකොට අත ගොඩක්ම කුඩා වැඩි කියලා මට හිතුණා. ඉතින් ඊළඟ වීඩියෝ එකේදී බලමු මම කොහොමද ඒක නිවැරදි කරගන්නේ කියලා. ඉතින් ඔන්න මම ඇඳගත්ත රේඛාවන් ටික මේ වගේ කතුරෙන් කපා ගන්නවා. ඒක ඇත්තට මැහොන් වාසි මම මේ පැටර්න් එක ඉතුරු කරේ නෑ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේම රේඛාවන් දිගේම කපා ගන්න නැතුව සෙන්ටිමීටර් 1.5ක් දෙකක් තමයි කැමති ගානක් මැහොන් වාසි වෙනුවෙන් ඉතුරු කරලත් කපා ගන්න. ඊළඟට ඔයගොල්ලෝ දකින විදිහට අත් විවරයේ දිගෙත් මම කතුරෙන් මේ විදිහට කපා ගන්නවා. මේ විදිහට කපාගෙන ඉවත් කරගත්ත අත දිගහැර ගන්න ඕනේ. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති ඉදිරිපස පිටුපස කොටස් දෙකම බ්‍රිසල් බෝඩ් එකේ පාට දෙකෙන්. ඉතින් මේ කොටස් දෙකම සෙලෝ ටේප් භාවිතා කරලා මෙන්න මේ වගේ අලවගෙන තමයි අතේ පැටර්න් එක නිර්මාණය කරගන්නේ. ඔන්න දැන් මම පැටර්න් එකේ කර කපන්න තමයි යන්නේ. මුලින්ම ඉදිරිපස කර නෙවෙයි පිටුපස කර තමයි කපන්නේ. ඉදිරිපස සහ පිටුපස වෙනුවෙන් බ්‍රිසල් බෝඩ් පාට දෙකකින් කොටස් දෙකක් එකමත් එක තියදී තමයි පිටුපස කර කපන්න ඕනි. ඒත් ඉදිරිපස කර කපනකොට මේ කොටස් දෙක වෙන් කරලා ඉදිරිපස කොටස විතරක් අරගෙන ඒක තමයි කර කපන්න ඕනි. ඉතින් මීට කලින් මම ඔයාලට අරන් ආපු ගවුමක් මහමු කියන වීඩියෝ මාලාවේ පළවෙනි වීඩියෝ එකෙන් මෙන්න මේ ගැන ඔයාලට හොඳට මම විස්තර කරලා තියෙනවා. ඒකත් බලන්න කියලා ආරාධනා කරනවා. ඊළඟට ටී-ෂර්ට් එකේ මෙන්න මේ ඔයගොල්ලෝ දකින නෙක් ලයින් එකේ පැටර්න් එක නිර්මාණය කරගන්න තමයි මම යන්නේ. එතනදී ඉදිරිපස සහ පිටුපස මම කලින් කපාගත්ත පැටර්න්ස් දෙකේම කර රේඛාවන් වල අගය මෙන්න මේ විදිහට ගන්න ඕනි. ඊට පස්සේ මේ දෙක එකිනෙක එකතු කරලා අඟල් 2.5ක් වැඩියෙන් මම මැහුම් වාස් විදිහටත් එකතු කරලා තමයි නෙක් ලයින් එකේ දිග විදිහට මෙතන මාක් කරගන්නේ. ඒ වගේම නෙක් ලයින් එකේ පළල අඟල් 2ක් විදිහට තමයි මම මෙතනදී ගන්නෙ. ඒත් ඇත්තටම මේ පැටර්න් එක භාවිතා කරලා ටී-ෂර්ට් එකක් මහන්න කලින් ෆැබ්‍රික් එක කපනකොට ෆැබ්‍රික් එකේ ස්වභාවය අනුව මේ ගන්න අගයන් අඩු වැඩි වෙන්න පුළුවන් බොහෝ දුරට මේ නෙක් ලයින් එකේදී. ඉතින් අපි ඊළඟට එන වීඩියෝ එකකින් ඒවා කොහොමද වෙන්නේ කියලා බලමු. අනේ මේ වෙනකොට පැටර්න් එක මම කපාගෙන ඉවරයි. ඒත් ඇත්තටම ටී-ෂර්ට් එකත් එක්ක පැටර්න් එක ආයෙත් මම කම්පෙයාර් කරලා බලනකොට මෙන්න මේ අත් විවරය නිසියාකාරව
වක්‍රාකාරව කැපිලා තිබ්බේ නෑ. ඒ කොටසත් මම මෙන්න මේ විදිහට කපලා ඉවත් කරගන්නවා. ඒත් ඒ කපලා ඉවත් කරගන්න කුඩා කෑලි දෙක මම නැවතත් ටී-ෂර්ට් අතේ පැටර්න් එකට මෙන්න මේ විදිහට සෙලෝ ටේප් වලින් අලවලා ඒකත් නිවැරදි කරගන්නවා. ඔන්න මේ වෙනකොට මම ටී-ෂර්ට් එක භාවිතා කරලා පැටර්න් එක මෙන්න මේ විදිහට නිර්මාණය කරගෙන තියෙනවා. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් මේ පැටර්න් එක භාවිතා කරලා ෆැබ්‍රික් එකක් කපලා කොහොමද මම ටී-ෂර්ට් එක මහන්නේ කියලා බලමු. ඉතින් මේ වීඩියෝ එකත් ඔයගොල්ලෝ බලන්න කැමති නම් අමතක කරන්නේ නැතුව channel එක subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න.